නබි මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමන්ගේ පිරිමි දරුවන් පිළිබඳව දිගටම කරුණු ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙනවා. නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමානන්ට පිරිමි දරුවන් ලෙස දරුවන් දෙදෙනෙකු පොත ලැබුවා. ඉන් දෙදෙනෙකු එතුමාගේ මුල් බිරිඳ විශ්වාසවන්තයින්ගේ මෑණියන් වූ ඛදීජා රදියල්ලාහු අන්හා තුමියටත් තුන්වෙනි දරුවා මාරියා අල් qiබ්තියා කියන මිසර දේශයෙන් මුකෞකිස් රජු ප්‍රදානය කළ තෑගි කළ ඒ කාන්තාවගෙන් නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාට ලැබුණා. නමුත් ඒ දරුවන් දෙදෙනාම කුඩා වයසේදීම වසර දෙකක් ගත වෙන්නට මත්තෙන් වෆාත් වුණා. ඒ වගේම නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමානන්ට තම බිරිඳ ඛදීජා රදියල්ලාහු අන්හා තුමිය විසින් සේවකයෙකු ලෙස ප්‍රදානය කරනු ලැබූ ඒ වන විටත් ඔහු කවුරුත් නැතුව අසරණව හිටපු දරුවෙක් නබිතුමාට ප්‍රදානය කරනව මෙන්න මේ දරුවා මං ඔබට ප්‍රදානය කරනවා ලබා දෙනවා කියලා. ඒ දරුවව ලබා දුන්නේ ඒ දරුවා පිට පළාතක සිට යමන් දේශයේ සිට ආපු දරුවෙක් තමන්ගේ ගෙදරට හොරෙන් පිටත් වෙලා එනවා තවත් කෙනෙකු සමග මදීනාවේ මක්කාවේ දිගටම රැඳී සිටිනවා. ඔහු නමින් සයිද්. එතුමාගේ නම සුදු අල් කුර්ආනයේ පවා සඳහන් වෙලා තිබෙනවා. නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් එතුමා පිළිබඳව ගොඩාක් උනන්දුවෙන් යුතුව එතුමාව තම දරුවා කියන ස්ථානයේ සිට එතුමාට අවශ්‍ය කටයුතු සිදු කරලා දෙනවා. එතුමාගේ පරිශ්‍රයේ හැදී වැඩෙන සයිද් තුමාණන්ව තම පුත්‍රයාණන් කියලා ඉස්ලාම් දහම නබිතුමා දේශනා කරන්නට කලින්ම මක්කාවේ මිනිස්සු ගොඩාක් දුරට ඒකරාශී වන ස්ථානයක් හැටියට තිබ්බ කඅබා වබියසට ගිහිල්ලා තබන්නී කියන ක්‍රියාදාමය සිදු කරනවා. තබන්නී කියලා කියන්නේ අහවලා තමාගේ කියලා ප්‍රතිඥා දීම හා සමාන දෙයක්. එලෙස ප්‍රතිඥා දුනහොත් එය එලෙසින්ම පිළිගනු ලබන දෙයක් බවට තිබ්බා. එහෙම තමාගේ පුතා කරගත්තු කෙනෙකු ලෙස සයිද් තුමාව හඳුන්වන්න පුළුවන්. නමුත් සයිද් තුමාණන් නබිතුමාට දාව උපත ලැබූ දරුවන් නොවේයි. හදා වඩාගත්තු දරුවා ඒ බව හේතු ගන්වන ආකාරයට ශුද්ධ වූ අල් කුර්ආනයේ අල් අහ්සාබ් නම් වූ පරිච්ඡේදයේ ශුද්ධ අල් කුර්ආනයේ අල් අහ්සාබ් නම් වූ 33 වන පරිච්ඡේදයේ 40 වන වැකිය හරහා අල්ලාහ් සඳහන් කරනවා. අඋදු බිල්ලාහි මිනෂ් ෂයිතානිර් රජීම් මා කාන මුහම්මදුන් අබා අහදින් මින් රිජාලිකුම්. මුහම්මද් ඔබලා අතර කිසිවෙකුටත් පිරිමින්ට ඔහු පියෙකු වූයේ නැත. වලාකින් රසූලුල්ලාහි වඛාතමන් නබියීන්. එනමුත් ඔහු අල්ලාහ්ගේ ධර්ම ශාස්ත්‍රයෙකු මෙන්ම ධර්ම ශාස්ත්‍රයන් අතරින් අවසාන ධර්ම ශාස්ත්‍රයා වගේම නබිවරුන් අතරින් අවසානම කෙනා වන්නේ.
وَكَانَ اللَّهُ بِكُلِّ شَيْءٍ عَلِيمًا. අල්ලාහ් සියලු දෑ මැනවින් දැන සිටින්නේකි. මෙහිදී සඳහන් වෙන නබි මුහම්මද් තුමාණන් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් පිරිමි දරුවන්ට පියෙකු වූයේ නැහැයි කියන වැකිය අපි අර්ථකථනය කරගත යුතු තිබෙනවා. මේ සුද්ධ වැකියට කලින් තිබෙන වැකි දෙක හරහා කියවෙන්නේ ज़ैद රදියල්ලාහු අන්හු තුමාණන්ගේ සංසිද්ධිය. ज़ैद රදියල්ලාහු අන්හු තුමාණන් තමන්ට දාව පුත ලැබූ දරුවා නෙමෙයි මත හදා වඩාගත්තු දරුවා ඔවුන්ගේ පවුල් ආරවුල් ප්‍රශ්න නිසා තම බිරිඳව ज़ैद තුමාණන් දික්කසාද කරනවා. ඊට පස්සේ අල්ලාහ්ගේ අනනියමයකට අනුව නබි තුමාණන් එතුමියව විවාහ කරගන්නවා. මේ සංසිද්ධි පිළිබඳව තමයි ඒකෙන් කියවෙන්නේ. එයින් තව කොටසක් තමයි මේ වැකිය තුලින් සඳහන් වෙන්නේ මුහම්මද් ඔබලා අතරින් පිරිමින්ට පියෙකු වූයේ නැහැ කියලා. පිරිමින්ට පියෙකු වීම මත ඉදිරියට ඇදෙන පරම්පරාවක උරුමකරුවෙකු වූයේ නැහැ නබිතුමාණන් සල්ලල්ලාහු අලයිහි වසල්ලම්. එලෙස නබිතුමාගේ පරම්පරාව ඉදිරියට ආවේ නබිතුමාගේ සිව්වන දියණිය ෆාතිමා රදියල්ලාහු අන්හා තුමිය හරහා හසන් හුසයින් කියන මුණුබුරන් දෙදෙනා හරහා. නමුත් එය එලෙස වූවද තවත් මිනිස්සෙකුට උරුමකම් කියන්න අයිතිවාසිකම් කියන්නට බැරි සුවිශේෂත්වයක් එතුමාට තිබුණේ තමයි අල්ලාහ්ගේ දූතවරයාණන් නබිවරුන් අතරින් අවසානතම කෙනා. එය අනිත් කිසිවෙකුටත් ඒ ගැලපුණේ නැහැ. ඒ අතරින් එතුමාණන් සුවිශේෂී කියන කාරණාව අපි අවබෝධ කරගත යුතු වෙනවා. නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාන්ට පුත ලැබූ දරුවන් අතරින් ගැහැණු දරුවන් හැරුණකොට පිරිමි දරුවන් අතරින් මුලින්ම ලැබුණේ ඛදීජා රදියල්ලාහු අන්හා තුමියට දාව අල් කාසිම්. එමත අල් කාසිම් ඉබ්නු මුහම්මද් කියන නාමය එතුමාට තිබෙනවා. නමුත් අල් කාසිම්ගෙන් ඉදිරියට පරම්පරාවක් දුන්නේ නැහැ. මොකද එතුමාණන් සමහර වාර්තාවන් වල නබිත්වයට කලින් සමහර වාර්තාවන් වල නබිත්වයට පසුව කියලා සඳහන් වෙනවා. කෙසේ නමුත් කුඩා කාලයේම ඒ දරුවා වෆාත් වුණු නිසා සමහර තොරතුරු පිළිබඳව නිශ්චිත වශයෙන් කවදාද කොතැනද මේවා පිළිබඳව සඳහන් වෙලා නැහැ. ඒ දරුවා තමන්ගේ කිරිබොන කාලය වසර දෙකක කාලය පවා සම්පූර්ණ කරපු නැති තත්වයක වෆාත් වුණා කියලා සමහර වාර්තාවන් වල මාස 17ක් කියලා සමහර වාර්තාවන් වල වසර දෙකක් සම්පූර්ණ කළා කියලා සඳහන් වෙනවා. කෙසේ නමුත් ඊ타මත්ම කුඩා ලදරු වීම කාසිම් රදියල්ලාහු අන්හු තුමාණන් වෆාත් වෙලා තිබෙනවා. ඒ වගේම මෙතුමාගේ නම මුල් කරගෙන තමයි නබිතුමා තමන්ට අල් කාසිම් කියන අන්වර්ථ නාමය ගලපගත්තේ. අබුල් කාසිම් කියන්නේ කාසිම්ගේ පියා. තවත් වාර්තාවන් වල නබිතුමා මිනිසුන් අතර ඊ타මත්ම සාධාරණ ලෙස බෙදා දෙන කෙනා කියන අදහසින් ඒ නම භාවිතා කළා කියලාත් කියවෙනවා.
එක් අවස්ථාවකදී නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාන් පැවසුවා තුසම්මු බිස්මි වලා තුකන්නිතු බිකුන්නියති. මගේ නම ඔයගලන්ට භාවිතා කරන්න මගේ කුන්නියා කියන අන්වර්ථ නම භාවිතා කරන්න එපා. එමගින් ඔබලා කෙනෙක් අතර ආමන්ත්‍රණය කරගන්න එපා කියලා නබිතුමා පැවසුවා. මේ සඳහන මේ සටහන මේ ප්‍රකාශය සම්පූර්ණ කාරණාව පිළිබඳව කියවෙනවද නැත්නම් මේකින් කොටසක්ද? ඒ කියන්නේ එක්කෝ මුහම්මද් කියලා තියන්න නැත්නම් අබුල් කාසිම් කියලා තියන්න, දෙකම එකිනෙකට සහ සම්බන්ධ වෙන ආකාරයට තියන්න එපා එහෙම කිව්වද? නැත්නම් කොහොමටවත් තියන්න එපා මගේ කුන්නියා කියන අන්වර්ථ නාමය කවදත් භාවිතා කරන්න එපා කියලා කිව්වද කියන ප්‍රශ්නය අතුවෙනවා. ඒ වගේම මෙම තහනම නබිතුමා ජීවතුන් අතර ඉඳද්දී පමණක් ඉන් පසුව ප්‍රශ්නයක් නැහැ ඒ වගේද? නැත්නම් කවරදාකවත් මේක භාවිතා කරන්න බැරිද කියන වගේ ගැටලු තිබෙනවා. නමුත් මෙහිදී ගොඩාක් දුරට සඳහන් වෙන්නේ එහෙම භාවිතා කරන්නට පුළුවන්. නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් එය වැළැක්වුවේ කිසියම් හේතුවක් මුල් කරගෙන. බකී අල් ගර්කදි එක් අවස්ථාවක ජනාසාවක් මිහිදන් කරමින් සිටින අවස්ථාවක පුද්ගලයෙකු යා අබුල් කාසිම් කියලා ආමන්ත්‍රණය කරනවා. එතකොට නබිතුමා හැරිලා බලනවා. ඒ අවස්ථාවේදී අදාළ පුද්ගලයා පවසනවා ඉන්නී ලම් අනික, මම ඔබව අදහස් කළේ නෑ වෙනත් කෙනෙක්ව කියලා ඔහු සඳහන් කරනවා. එතකොට නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් පවසනවා තුසම්මු බිස්මි වලා තුකන්නව් බිකුන්නියති. මගේ නම භාවිතා කරන්න, මගේ කුන්නියාව භාවිතා නොකරන්න කියලා මේ හදීසය බුඛාරි ග්‍රන්ථයේ සඳහන් වෙන 2121 වන හදීසය ලෙස. එතකොට එහිදී අපි සමහර නීති රීතීන් පිළිබඳව සලකලා බලමු. විශේෂයෙන් නබිතුමාව ආමන්ත්‍රණය කිරීම, ආරාධනා කිරීම, නබිතුමා ආරාධනා කළොත් ඒ ආරාධනාව පිළිගත්තු අයවලුන් කොහොමද කටයුතු කරන්න ඕනේ? මේ විදිහට නබිතුමා පිළිබඳ විශේෂ මඟ පෙන්වීම තිබ්බා. ඒකේ කාලේ සහාබාවරුන් පිළිබඳව සැලකිලිමත්ව කටයුතු කරන්න. පසු කාලේ ඉස්ලාම් ආගම පිළිගෙන ආපු අය නබිතුමාව කොහොමද ගරු කරන්න ඕනේ කියලා නොදැනුවත්ව ඉන්නට පුළුවන්. සමහරට නබිතුමාට එරහිව හඬ නැගූ අයගේ කතා කරපු අයගේ විලාසය නබිතුමාව පිළිගත්තු එතුමාගේ අනුගාමිකයින්ගෙන් පිට නොවිය යුතුයි කියන හේතු කාරණා සියල්ල මත මෙසේ අල්ලාහ් අනකලා වෙන්නට පුළුවන්. එතකොට නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ගේ මුල් දරුවා ඉතාමත්ම කුඩා කාලයේදී වෆාත් වෙලා තිබෙනවා කියන පණිවිඩය මෙතනින් අපි දැනගත්තා. ඒ වගේම එතුමාගේ නම අල් කාසිම් නැත්නම් කාසිම් කියලා තමයි සඳහන් වෙන්නේ. අපි ඊළඟට බලමු ඊළඟ නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ගේ දරුවා පිළිබඳව මොකද්ද සඳහන් වෙන්නේ කියලා ඊළඟ පාඩම තුලින්.